Hi guys, ඉදාද මම මේ වීඩියෝ ගන්නේ DBMS question set 23. හරි මේ වීඩියෝ එකත් වෙන ඉස්සෙල්ලා වීඩියෝ වගේම exam marks DB database එකෙන්ම යන්නේ. ඉතින් අපි බලමු මේකේ තියෙන ප්‍රශ්න වලට කොහොමද මම උත්තර ලියලා තියෙන්නේ කියලා. හරි. ඉතින් වෙනද වීඩියෝ වගේම මම මේකේ QA ටික QA tab වල type කරගෙන තියෙන්නේ. හරි. එහෙනම් අපි බලමු අපේ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ what is the lowest marks obtained for Sinhala subject in the first term? ඒ කියන්නේ first term එකේ සිංහල subject එකට ගත්ත ආඩම ලකුණ මොකක්ද කියලා තමයි අහලා තියෙන්නේ. ඒකට මම query එක ලියාගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. මම මේ විදිහට query tab වල දාගෙන තියෙන්නේ. පළවෙනි query එක විදිහට මම ලියලා තියෙනවා select min කියන sub query එක දාලා අපි minimum mark කරන් තිනවා student exam marks record කියන table එකේ. ඊට පස්සේ from exam marks db dot exam marks record ඉන join කරන් තිනවා exam term කියන table එක exam student exam marks record කියන table එක exam term id එක සමානද කියලා බලන්න තියෙන්නේ exam term කියන table එකේ term id එකට. හරි ඊට පස්සේ ආයෙ join කරගෙන දිනවා subject කියන table එක exam marks record කියන table එක student exam marks record කියන table එක subject id එකට subject කියන table එකේ subject id කියන එක සමානද කියලා තමයි බලලා තියෙන්නේ. ඊට පස්සේ වෑ එකක් දාලා subject name එක තමයි සිංහල and literature. ඊට පස්සේ and exam term name එක තමයි first term එක. මොකද අපි අහලා තියෙන්නේ first term එකේ සිංහල subject එකේ අඩුම ලකුණු තමයි ඒකින් තමයි මේ විදිහට subject name එකයි term name එකයි අරන් තියෙන්නේ. හරි අපි මේක run කරගත්තාම මේ විදිහට lowest mark එක මේ විදිහට output එකක් විදිහට එනවා. හරි ඊළඟ ප්‍රශ්නේ විදිහට අපි අහලා තියෙන්නේ find all details of the student who got the lowest mark in first term Sinhala subject. හරි දෙවෙනි ප්‍රශ්නේ අපි අහලා තියෙන්නේ අඩුම මාක් එක සිංහල වලට අඩුම මාක් පළවෙනි අවුරුද්දේ පළවෙනි වාරේ සිංහල වලට අඩුම ලකුණු ගත්ත ශිෂ්‍යයාගේ තොරතුරු ටික ගන්න කියලා තමයි තියෙන්නේ දෙවෙනි ප්‍රශ්නේ. ඒකට මම මේ විදිහට relevant query එක ගහගෙන තියෙනවා select all from student කියන table එකේ where student index number in sub query එකක් දාලා තියෙන්නේ select student exam marks record dot index number from student exam marks record where student exam marks record dot in එකක් දාලා sub query එකක් දාන්න තියෙනවා select minimum student exam marks record dot mark එක. ඊට පස්සේ from එකක් දාලා student exam marks record ඉන join කරගෙන තියෙනවා subject table එක student exam marks record table එක student exam marks record table එක subject id එක සමානද කියලා බලන්න තියෙනවා subject table එකේ subject id එක. ඊට පස්සේ ආයෙ join කරගෙන තියෙනවා exam term on student exam marks record table එක exam marks table එක exam term table එක තමයි join කරගෙන තියෙන්නේ student exam marks record table එක exam term id එකට exam term කියන table එකේ term id එක සමානද කියලා බලන්න තියෙන්නේ. ඊට පස්සේ where subject name එක තමයි සිංහල and literature. ඊට පස්සේ and exam term එක තමයි first term එක. ඊට පස්සේ and student exam marks record table එකේ exam term id එක මෙතන sub query එකක් දාන්න තියෙනවා select exam term id. ඊට පස්සේ from exam term where exam term name එක තමයි first term එක. හරි අපි මේක run කරගත්තාම මේ විදිහට අපිට output එකක් එනවා student ගේ first name එක last name එක gender එක contact number එක class id එක. මෙතන class id එක දෙක කියන්නේ 11 B පන්තියේ. හරි
ඊට පස්සේ අපි තුන්වෙනි ප්‍රශ්නෙන් අහලා තියෙනවා තුන්වෙනි ප්‍රශ්නෙන් අහලා තියෙනවා අපි what is the lowest marks obtained in the second term science subject අපේ තුන්වෙනි ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ දෙවැනි වාරේ science subject එකට ගත්ත අඩුම ලකුණ මොකක්ද කියලා. ඒකටත් අපිට මේ පළවෙනි කෝරේකම edit කරගන්න පුළුවන්. මෙතන වෙනස් කරන්න තියෙන්නේ second term කියන එකයි science subject එකයි විතරයි. ඒක මම කියන්න select minimum mark කරන් තියෙන්නේ to exam marks record කියන table එකේ mark කරන් තියෙනවා from exam marks db student exam marks record කියන table දෙකම විදිහට join කරන් තියෙනවා. ඊට පස්සේ subject කියන table එක exam mark record කියන table එකයි join කරගෙන තියෙනවා. ඊට පස්සේ වේයා subject name එක තමයි science term එකේ name එක තමයි second term එක. හරි මේක run කරපුවාම මේ විදිහට අපිට output එක එනවා 45.52 කියලා. හරි හතරවෙනි ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ what is the minimum mark obtained for the subject of mathematics in the term examination held on 2020 තිබ්බ exam එකට mathematics subject එකෙන් ගත්ත අඩුම mark එක මොකක්ද කියලා තමයි අහලා තියෙන්නේ. ඒකට මම මේ විදිහට relevant query එක ලියාගෙන තියෙනවා. හතරවෙනි ප්‍රශ්නෙට select minimum mark එක student exam marks record mark exam term name from exam marks db student exam marks record කියන table දෙක අපි join කරගෙන දෙනවා. student exam marks record කියන table එකයි exam term කියන table එකයි අපි මේ විදිහට join කරගෙන දෙනවා. ඊට පස්සේ subject කියන table එකයි student exam marks record කියන table එක මේ විදිහට join කරගෙන දෙනවා. ඊට පස්සේ subject name එක තමයි mathematics කියලා මේ විදිහට දාන්න තියෙනවා. ඊට පස්සේ exam term කියන table එකේ term date එක තමයි 2020 7/10 කියලා මම මේ විදිහට දාගෙන දෙනවා. හරි ඊට පස්සේ අපි මේක run කරපුවාම මේ විදිහට මම මෙතන term date නෙමෙයි exam date නෙමෙයි මෙතන term date කියලා එන්න ඕනේ. මම මේක මේ විදිහට හදාගන්නවා. මේ විදිහට එන්න ඕනේ නැත්තේ. හරි දැන් අපි run කරලා බලමු. මේ විදිහට run කරපුවාම අපිට මේ විදිහට output එක එනවා. second term එකේදී mathematics වලට ගත්ත අඩුම ලකුණ තමයි 44.12. හරි ඊට පස්සේ අපි පස්වෙනි ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ find all the details of the student who obtained minimum mark obtained for the subject of mathematics in the term examination held on 2020 හරි මේකෙන් අපිට අහලා තියෙන්නේ 2020 වෙනිදා තිබ්බ දැන් අපි ඉස්සෙල්ලා බලුවා mathematics subject එකේ අඩුම ලකුණ ගත්ත student ගේ තොරතුරු ටික හොයාලා දෙන්න කියලා තමයි අපිට මේකෙන් අහලා තියෙන්නේ. හරි ඒක මම relevant core එක මේ විදිහට ලියන්න තියෙනවා. select all from student where අපි student කියලා student table එක තමයි අරන් තියෙන්නේ. ඊට පස්සේ student index number in select මෙතන sub query එකක් දාන්න තියෙන්නේ. select student exam marks record student index number from student exam marks record where student exam marks record dot mark in sub query එකක් දාගෙන අපි minimum mark කරන් තියෙනවා. ඊට පස්සේ from student exam marks record in join කරගන්න තියෙනවා. student exam marks record කියන table එකයි subject කියන table එකයි ඊට පස්සේ ආයෙ join කරගන්න තියෙනවා. exam term කියන table එකයි student exam marks record කියන table එකයි ඊට පස්සේ අපි ආයෙ මෙතන ව්‍යය එකක් දාගෙන subject name එක mathematics කියලා දාගෙන term date එක දැන් term date කියලා එන්න ඕනේ නැත්නම් අපි දීලා තියෙන date එක දාගෙන තියෙනවා. ඊට පස්සේ ආයෙ මෙතන and student exam marks record subject id එක මෙතන sub query එකක් ගන්න තියෙනවා. select subject from subject where subject name එක තමයි mathematics. ඊට පස්සේ and student exam marks record exam term id in select exam term id from exam term where exam term මෙතෙන්ට එන්න ඕනේ නැත්තේ
term date. හරි මම මේ විදිහට අපි ඒක වෙනස් කරගමු. මේ විදිහට තමයි එන්න ඕනේ. හරි මේක රන් කරපුවාම අපිට මේ විදිහට output එක එනවා. mathematics වලට අඩුම ලකුණු ගත්ත student ගේ details. හරි එහෙනම් අපි මේ විදිහට 23 question set එක සාකච්ඡා කරා. එහෙනම් අපි 24 question set එකෙන් හම්බෙමු. මම කල්දුගාෂා.